Point YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. මේ Arduino intermediate tutorial video series එකේ අලුත්ම වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ Arduino low power mode එක ගැන. එහෙමත් නැත්නම් Arduino board එක sleep කරන විදිහ. ඉතින් මේකේ ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒකින්ද මේක මම කලින් functions සහ interrupt ගැන කතා කරා වගේ videos කිහිපකින් තමයි low power mode එක ගැන කතා කරන්නේ. ඒ වගේම මේක ගැන ඉගෙන ගන්න කලින් ඔයාලට හොඳ idea එකක් තියෙනවා functions එකක් ලියන විදිහ ගැන. ඊට අමතරව interrupt ගැන interrupt යටතේ external interrupt එකක් use කරන විදිහ, time interrupt use කරන විදිහ සහ watchdog time interrupt use කරන විදිහ ගැන idea එකක් තියෙනවා. මේවා ගැන මම කලින් videos වලදී කතා කරා. ඒ වගේ link video එකට යටින් තියෙන description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ දේවල් ගැන ලොකු idea එකක් නැත්නම් මුලින්ම ඒ videos ටික බලලා ඉන්න. Arduino low power mode එක යටතේ මේ පළවෙනි වීඩියෝ එකකින් මම කතා කරන්න යන්නේ basic introduction එකක්. මොකද්ද මේ low power mode එක කියන්නේ? අපිට මොනවාද මේ low power mode එක use කරාම තියෙන වාසි? ඒකින්ද ඇයි අපි මේක use කරන්නේ වගේ දේවල් කතා කරනවා. එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ low power mode එක කියලා. අපි Arduino board එක use කරලා විවිධ applications කරනවා. ඒ එක එක applications වලදී අපි Arduino board එක power කරන්න විවිධ methods පාවිච්චි කරනවා. සමහර අවස්ථාවලදී battery එකක් use කරන්න පුළුවන්, සමහරලාට solar panel එකක් use කරන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම plug එකකට ගහලා power එක ගන්න අවස්ථා තියෙනවා. විශේෂයෙන්ම අපි battery එකක් use කරලා power එක ගන්න අවස්ථාවලදී ඉතින් Arduino board එක ලොකු power එකක් ගත්තොත් මේ battery ඉක්මනටම බැහැලා යනවා. ඒකින්ද ඒ වගේ අවස්ථාවලදී අපි Arduino board එක low power එකෙන් වැඩ කරගත්තොත් අපිට මේ battery පාවිච්චි කරන්න පුළුවන් කාලය වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද තමයි අපි low power mode එකට යන්නේ. ඉතින් මේ low power mode එක ගැන ඉගෙන ගන්න කලින් අපි දැනගන්න ඕන Arduino board එකක් ගත්තොත් මේකේ තියෙන මොන device ද වැඩිපුර power එක use කරන්න කියලා. මුලින්ම මේ Arduino board එකේ තියෙනවා අපේ microcontroller එක. ඒක Uno එකේ නම් Atmega 168 කියන microcontroller එක තියෙන්නේ. මේ microcontroller එකට සැලකිය යුතු power එකක් ගන්නවා. ඊට අමතරව USB UART එකක් තියෙනවා. මේකටත් සැලකිය යුතු power එකක් ගන්නවා. ඊට අමතරව power regulator එකට සැලකිය යුතු power එකක් ගන්නවා. සාමාන්‍යයෙන් Arduino board එක normal operation එකේදී වැඩ කරද්දී milliampere 35ක් විතර ගන්නවා. power down sleep mode එක low power mode එකේදී මේ low power modes කිහිපයක් තියෙනවා. ඒ ගැන මම වීඩියෝ එකේ පල්ලෙහාදී කතා කරන්නම්. ඒකේ එක mode එකක් තමයි මේ power down sleep mode එක කියන්නේ. මේ mode එකේදී Arduino board එක milliampere 15ක් වගේ තමයි ගන්නෙ. ඒ කියන්නේ milliampere 20ක විතර වෙනසක් තියෙනවා normal operation එකත් එක්ක බලද්දී. example එකක් විදිහට ගත්තොත් 9 volt battery එකක් use කරලා 9 volt 565 milliampere hours තියෙන battery එකක් use කරොත් මේක Arduino board එක normal operation එකේ වැඩ කරන්න පුළුවන්ලු පැය 16ක්. power down sleep mode එකට ගියොත් පැය 38ක් use කරන්න පුළුවන්. මෙන්න මේ 9 volt 565 milliampere hours තියෙන battery එකක් ගත්තොත්. ඒක හින්දා low power mode එක අපේ application එකට use කරගත්තොත් අපිට මේ battery එකකින් විශේෂයෙන් use කරද්දී ලොකු time එකක් battery එක use කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ දේවල් තමයි අපි දැනගන්න ඕනේ. ඊට අමතරව Arduino එක low power mode එක use කරන්න පුළුවන්. ඒ කියන්නේ sleep modes වර්ග කිහිපයක් තියෙනවා. පළවෙනි sleep mode වර්ගය තමයි sleep mode එක, idle mode එක. ඊට පස්සේ ADC, power save, standby, power down කියලා modes කිහිපයක් තියෙනවා. මේ idle mode එකේදී තමයි අඩුවෙන්ම power එක save වෙන්නේ. මේ power එක අඩුවෙන්ම save වෙනවා කියන්නේ මේකෙදී වැඩ කරන Arduino board එකේ functions වැඩ කරන functions ගන්න වැඩි, power එක save වෙන්නේ අඩුවෙන්. ඊට පස්සේ sleep mode power down කියන එකට ගියොත් මේකෙදී power එක වැඩියෙන් save වෙනවා. හැබැයි අඩුවෙන් තමයි functions වැඩ කරන්නේ. example එකක් විදිහට power down sleep mode එකේදී external interrupt එක සහ watchdog interrupt එක විතරයි active වෙලා තියෙන්නේ. idle sleep mode එකේදී UART එක, timers, ADC වගේ ඒවාත් active වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ table එකේ තියෙනවා එක එක power modes වලදී මොන clock ද active වෙලා තියෙන්නේ. ඊට අමතරව කොහොමද wake up කරගන්න පුළුවන් sources මොනවාද කියලා. කියන්නේ sleep mode එකෙන් ඇහැරවන්න පුළුවන්
ඇහැරවන්න යූස් කරන්න පුළුවන් සෝසස් මොනවාද කියලා මේ ටේබල් එකේ තියෙනවා. ඉතින් Arduino low power mode එක ගැන introduction එකක් විදිහට කතා කරන්න තියෙන්නේ මෙච්චරයි. ඊට පස්සේ අපි දැනගන්න ඕන කොහොමද මේ low power mode එක අපේ කෝඩ් එකක් ඇතුළත දාගන්නේ කියලා. ඉතින් ඒක ගැන මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම් කොහොමද example එක මොන වගේ තැන්වලදීද මොන වගේ අවස්ථාවලදී මේ low power mode එක use කරන්නේ සහ කොහොමද low power mode එක use කරන්නේ කියලා. ඉතින් මේ introduction වීඩියෝ එක ගැන මොකක් හරි අපහැදිලි තැනක් තියෙනවා නම් වීඩියෝ එකට යටින් තියෙන comment section එකේ comment එකක් විදිහට දාන්න. ඊට අමතරව low power mode එක ගැන තියෙන ගැටලු ඕනම දෙයක් comment එකක් විදිහට දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඒ කියන්නේ මේකේ කෝඩින් කරන වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු. ඔයගලන්ට සුබ දවසක්.